कूल विरोधी दी ඒ ගත්ත ලක්ෂ 25 ටද එහෙම නැත්නම් වෙන යම් ඩීල් එකක් තියෙනවද UMP එකත් එක්ක ඉතරයි පොයින්ට් හොඳයි හොඳයි ස්තුති මම ජයලත් මහත්තයාට කවි වලින් මේකට උත්තර දෙන්න මට හැකියාවක් නැහැ මොකද මම එහෙම ඔබතුමාගේ ඒ සම්බන්ධ දක්ෂයෙක් නෙමෙයි හැබැයි මට තේරෙන සිංහලෙන්ම කියන්නම් ජනතා විමුක්ති පෙරමුණ පාර්ලිමේන්තුවේ ඉන්නවා අපි සියලුම දේශපාලන පක්ෂත් එක්ක වැඩ කටයුතු කරනවා hina වෙලා කතා බහ කරනවා හැබැයි ජනතාවගේ ප්‍රශ්නවලදී අපි ඉතා පැහැදිලි ලෙසම ජනතාවගේ පැත්තේ මිසක ඉන්නේ කිසිම ආණ්ඩුවක් බලයට ගේන්නවත් ආණ්ඩුවක් බලයෙන් වටන්නවත් නැත්නම් වෙනත් පක්ෂයක හේතු වෙන්නවත් මුක්කු ගහන්නවත් ඩීල් දාන්නවත් ජනතා විමුක්ති පෙරමුණක් නැහැ. එතුමාගේ ප්‍රශ්න තුල තියෙනවා මේ පැහැදිලිව මම කියන්නේ. එතුමා කියන්නේ කියන්නේ වෙනදාට රැඩිකල් ගති තිබුණු ජනතා විමුක්ති පෙරමුණ වර්තමානයේ මම ප්‍රශ්න හමුවේ ඔහොම කූල් ප්‍රතිපත්ති. නැහැ. ඒක ඒක එතුමා කියන එක ඉතිහාසයට සාපේක්ෂයිනේ. एक इतिहास सापेक्षा एक दास नमस्य हेत्ते के अभी श्रीलंका इतिहास पक्ष आंडवा के आऊद अरगे ने वेड़ करूगा एक सन्नद अरगल या कपी करा नाम इट पास एक दास नमस्य आसू अट आसू नाम अभी आऊद सन्नद अरगल या कला सज्जाति के पक्ष आंडवा तिबुना जय जय महत्या के अभी ये तो कोटा तुम अपे पक्ष तहना कला तिबुना इतना देशपाल ने कहा इट पास अनु हाथर पास अभी देशपाल ने करना पटांगा था मैं मुंगठी किया ये तो कोटा अभी देशपाल ने कहा प्रजातंत्रवादी राम कहते एक अभी वीडी बहिनो वीडी बहिनो सटन का सटन करनो पार्लिमेंट नीति अनपना सम्मत करो हरी देट अत उसनो वेर देट विरुद्ध वेनो पार्लिमेंट यदि जनता मुक्ति पेर मुन सटन कल इतिहास पुराने दान अदत्ते मतम अद जयरत महत्या दान अनुराधपुरी वी गोवी आ पारट बेसन ए वी गोवी सटन नायका दिन जनता मुक्ति पेर मुन अद वेडक जनता वेटुप सटन वृत्ति समिति नायकत्वे अपे लालकांत सहोद नायकत्व वृत्ति समिति व्यापार गोवि व्यापार तरुण व्यापार ये अभी सटन का निशा ये अभी मे आंड किसी मैं क्या मैं तुम्हारा अभी पुज्जलिक तरह का रोने में अभी वो तुम्हारा गेन योजना अभी कब दाक मे यालू मित्र देश पाने तो रोने अभी विरुद्ध विरुद्ध रहती है हर देट हर की रहती है माँ अद मित्र खता करा नहीं कूल रहने में जय आत्महत्य मैं अद खता करा नहीं मेन एत तत्व वो तुम्हारे एत तत्व मम्मी इससे लगती हुई आर्थिक मे गोलो दे गोलम नायक रहती है श्रीलंका दस पाक्षी उठी देने बोला हाँ आप त्रिपाक्षी ओगुल विपक्षी विपक्षी नानी तो कौन पक्ष खरड़ दागान यूएमपी विपक्षी नोट यूएमपी खरड़ दागान श्रीलंका के विपक्षी नोट श्रीलंका खरड़ दागान इम देशपाल ने जनता अभी हरिदे तेक खाते खरड़ दागान වැරදිද ඒත්තෙක් මොන යාළුවත් එක්කවත් අපි ඉන්නේ නැහැ. ඒක මම මුලින්ම කියන්නේ මොකද මේකෙන් අර මාධ්‍යවලත් එහෙම මතයක් දැන් මේ කාලය ඇතිසි හදන්න හදන. ඒක නිසා. ඊළඟට මම මේ මේ කාරණාව ඉදිරි කරනවා දැන් මේ අපි කේලිය රමුකැල්ල මන්ත්‍රීතුමා විපක්ෂයේ දේශපාලන අරමුදේ ගැන සාකච්ඡා කරපු නිසා දැන් මේක අපි මමත් විපක්ෂනේ. ඒතොර දැන් ජනතා විමුක්ති පෙරමුණ පහුගිය මැතිවරණයෙන් විපක්ෂයේ වාඩි වුණා. EPDP පක්ෂයේ විපක්ෂේ වාඩි වුණා. श्रीलंका निदास पक्ष विपक्ष इतकोट दत्व प्रजातंत्रवाद खेडपत विकृति कुने ये मूलधर्म विनाशुने कोहमुद एक्साजाधिक पक्ष तत्व खदन इड हे कऊद मैंने मिथुमा नियोजन के श्रीलंका निदास पक्ष अत्र श्रीलंका निदास पक्ष विपक्षे थानिकरला विपक्षे बलया दुर्बल करला කොටසක් ආණ්ඩුවට නොගියනම් ආණ්ඩුවේ ඇමතිකම් නොගත්තනම් අනුරිසානායක සහෝදරට විපක්ෂ සංවිධායකකම හම්බෙන්නේ නැහැ. සම්බන්ධන් මහත්තයාට විපක්ෂ නායකකම හම්බෙන්නේ නැහැ. අපිට ගන්න කිසිම සදාචාරයක් නැහැ. අයිතියක් නැත්තේම නැහැ. මොකද එහෙනම් විපක්ෂ නායකකම හම්බෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට. 96 දෙනෙක් ඉන්නවා. විපක්ෂයේ සංවිධායකකම හම්බෙන්නේ නැත පුතුමලට. ඇත්තටම එහෙමනම් මේ අද තත්ත්වය ගත්තොත් එහෙම අද මේ 106ක මේ දුර්වල ආණ්ඩුවට විරුද්ධ ලොකු සටනක් ගන්න පුළුවන් කවතිද තියෙන තත්ත්වය. ඉතින් ඒක නැති කරේ ජනතා විමුක්ති පෙරමුණ නෙමෙයි. ඒක මම මුලින්ම කියන්නවා. ඒක නැති කරේ ජනතා විමුක්ති පෙරමුණ නෙමෙයි. දැන් මෙතුමා කියනනම් පාර්ලිමේන්තුවේ තියෙන සටන්කාමීත්වය මොකක් හරි මොට කරා නම් දුර්වල කරා නම් ඒ ප්‍රජාතන්ත්‍ර විරෝධී තත්ත්වයකට පාර්ලිමේන්තුව ඇති කරන්නේ ආණ්ඩුවට ශක්තියක් හම්බුණා නම් ඒ ශක්තිය හම්බුනේ අපෙන් නෙමෙයි. ඒක අපෙන් නෙමෙයි හම්බුනේ. ඇත්තටම මේ ඒක හම්බුනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන්. श्रीलंका निदास पक्ष संपूर्ण वाक्य मंदारण इस्तावरी
ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මොන කොටසද කියන එක මට අදාළ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පක්ෂයක් හැටියට වත් කියන්න ඕනේ ඒකට. ඊළඟට අපේ අනුරසානායක සහෝදරයා විපක්ෂ සංවිධායක තන්ත්‍රය තමයි පාර්ලිමේන්තුවේ දරන්නේ. අපේ පක්ෂ නායක ඊට අමතරව මම දන්න කොමිටිය කරන සභාපතිකමක් නැහැ. තීරණ ඔබතුමා ඒක ඉදිරිපත් කරන්න කියලා ඉල්ලයි. ඊළඟට ආර්ථිකය සම්බන්ධ ප්‍රශ්නේ. ආර්ථිකයේ ප්‍රශ්නේදී මම කිව්වේ ඉස්සෙල්ලත් අපි දැන් රටක් හැටියට ඇත්තට මුහුණ දෙන්න ඕන. ඒ රටක් හැටියට ඇත්තට මුහුණ දෙන පළවෙනි කාරණාව මෙන්න මේක අපි තේරුම් ගන්න ඕන ප්‍රශ්නේ. මොකද්ද ලංකාවේ රුපියල් අච්චු ගහලා පිටරට මොන රටකට ගෙනිච්චත් කිසි රටක් බාරගන්නේ නැහැ. ආ ලංකාවේ රුපියල් කොළ මේවා කියලා අපේ 5000 කොළේ 1000 කොළේ බාර ගන්න රටක් තියෙනවා නම් කියන්නේ. ලෝකේ කොහෙවත් බාර ගන්නෑ. අපේ ණය ගෙවන්න බෑ රුපියල් වලින්. හැබැයි ඇමරිකාව අද මොනතරම් ආර්ථික අර්බුදයට පත් වුණත් ඇමරිකාව ඩොලර් අච්චු ගැහුවොත් අපි බාර ගන්නවා. ඇමරිකාවේ ඩොලර් ප්‍රතික්ෂේප කරන රටක් නෑ. එතකොට ඇමරිකාව අච්චු ඇමරිකාවේ මූල්‍ය අර්බුදයට ඇමරිකාවට ඩොලර් අච්චු ගහලා ඇමරිකන් කාරයෙක් යටේ ලංකාවට එවන්න පුළුවන් ඩොලර් 100ක් කිව්ව කියන්නකෝ. ඒත් ඇමරිකන් කාරය ඒක වියදම් කරලා කාලා බීලා පරිභෝජනය කරලා ඇමරිකාවට යනවා. ඩොලර් 100 අපේ රටේ තියෙනවා. අපි ඒ ඩොලර් 100 අරගෙන කරගෙන හෙට මෙහෙට. ඒ ඩොලර් 100 ඇමරිකාවට යන්නේ නැති තාක් කල් ඇමරිකාවට අර්බුදයක් නැහැ. ඒ ඇමරිකාවට ඉන් බලපෑමක් වෙන්නේ නැහැ නේද? ඒ ඩොලර් 100 කර තියාගෙන යන්නේ අපි. දැන් මම කියන්නේ එතකොට ඇමරිකාවේ ඩොලර් වලින් 70%ක් අච්චු ගහපු ඩොලර් වලින් 70%ක් තියෙන අද ඇමරිකාවෙන් පිටරටවල. 30% ඇමරිකාවට විතර කරකින්. දැන් චීන අර්බුදය ගත්තොත් එහෙම ඔබතුමන් කිව්වා චීනයේ විදේශ වත්කම් සංචිතයේ තියෙන ඇමරිකන් ඩොලර් වලින් නා. ඒකේ අර්බුදය තියෙන ඇමරිකාවට නෙමෙයි දැන්. චීනෙට. ඇමරිකාව ඊළඟ ජනාධිපතිවරයා පත් වෙනකොට චීනෙට බරක් නොවන ජනාධිපති කෙනෙක් පත් කිරීමේ වගකීම දැන් චීනෙටත් ඇවිල්ලා තියෙනවා. ඇයි ඒ සංචිතේ වටිනාකම තියෙන ඇමරිකන් ඩොලර් වලින් නිසා. අපිත් එහෙම තමයි. ඉතින් එවැනි අර්බුදයක් මුළු ලෝකෙ පුරාම තියෙනවා ඇත්තටම. ලෝක ආර්ථික අර්බුදය ඕක. ඒකෙදි දැන් අපේ පංගුව අපි බේරගන්නේ කොහොමද? මම කියන්නේ දැන් අපේ පංගුව බේරගන්න ආණ්ඩුවට තියෙන සරස්ම වැඩපිළිවෙල මොකද්ද? ඒක තව රට ණය කරලා කරන්න බෑ. දැන් ණය අර්බුදය ගැන කිව්වනේ. ඒක තමයි අර්බුදේ. ණය අර්බුදේ දලදේශීය නිෂ්පාදනයේ 78% කියලා හදාගන්න පහුගිය කාලේ මොකද කරේ? ඒ 78% දලදේශීය භාණ්ඩාගාර ණය ටික නතර කරලා රාජ්‍ය ව්‍යාපාර හරහා ණය ගත්තා. එතකොට දැන් අපි කවුද? නාගරික සංවර්ධන අධිකාරිය, මහා මාර්ග අධිකාරිය, RDA ක මාර්ග සංවර්ධන අධිකාරිය ණය ගත්තොත් මාර්ග සංවර්ධන අධිකාරිය ණය ගෙවන්න බෑ. පාරවල් හදන්න පුළුවන් ණය ගෙවන්න බෑ. එතකොට මාර්ග සංවර්ධන අධිකාරිය ණය කවුද ගෙවන්න වෙන්නේ? භාණ්ඩාගාරය. භාණ්ඩාගාරය කියන්නේ කවුද? ජනතාව. ජනතාවට ණය ගෙවන්න වෙන්නේ. ඉතින් හැබැයි ජනතාව ණය වුණේ නැහැ. දැන් මං කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුව දැන් කරන වැඩේ තමයි ඉතිහාසයේ ණයකන්ද පෙන්නලා ඒ බර ජනතාවගේ කර්මද තැබීම. ඒක තමයි ප්‍රශ්නේ. ඒමත් ඒ බර ජනතාවගේ කරේ කියලා හරියන්නේ නැහැ. මම කියන්නේ ඒකයි ජනතාවට දැන් දරා ගන්න බෑ. දැන් ඔබතුමාලා දැන් වැට් බද්ද ගහනවා 15%. ජාතික උඩුනැගීම් මේ බද්දත් තව ටිකක් තද කරනවා. නිෂ්පාදන බද්දත් තව ටිකක් තද කරනවා. ආදායම් බද්දත් තව ටිකක් තද කරනවා. හැබැයි ජනතාව නොගෙවී හිටියත් මොකද? දැන් අපි ආණ්ඩුව ගහන තරමට ජනතාව ගෙවන්නේ නැහැ. අරක්කු මිල වැඩි කරන තරමට ජනතාව අරක්කු නොබු ඉන්න එක්කෝ නැත්නම් හොරා අරක්කු බොන්න පටන් ගන්නවා. හරිද? එක්කෝ බදු ගෙවන්න බැරි නම් බදු නොගෙව ඉන්නවා. මොකද ජනතාවගේ බෙල්ල හිර වෙන එක තැනක් එනවා. ඊට පස්සේ ජනතාව ගෙවන්නේ නැහැ. එතකොට ආණ්ඩුවට ඔය හැම්මෙනික හැම්මෙන්නෙත් නැහැ. ඒක තමයි බදු ක්‍රමේ මම කියන්නේ මේ ආර්ථිකයේ අපි මොන පක්ෂයේ මතේ දරුවත් ඕක තමයි ඇත්ත යථාර්ථය. එහෙනම් ආණ්ඩුව ගහන තරම් බදු ගෙහුවයි කියලා ආණ්ඩුවේ ආදායම එන්නේ නැහැ. මම කියනවා දැන් ආණ්ඩුවේ අගමැතිතුමා ඔය ලොකු කතාවක් කරලා ඉවරලා 108 තිබිච්ච 111.5 තිබිච්ච වැඩ් බද්ද 15 කරානේ. 88 තිබිච්ච මට්ටමවත් ගන්න හම්බෙන්නේ නැහැ. 108 තිබිච්ච මට්ටමෙන් ඔබතුමාලා බලාපොරොත්තු වුණා නම් ආදායමක් ඒක ගන්න හම්බෙන්නේ නැහැ 115 කරාම. ඊට පස්සේ එන්නේ වැඩ් බදු හොරු. මේක තමයි ඇත්ත. යා මිනිස්සු ගෙවන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද ආර්ථිකයක් ඇතුලේ තියෙනවා මුදල් සංසරණය වීමේ හැකියාවක් තියෙන ඕන ආර්ථිකයක. මිනිස්සු අතරේ සල්ලි තිබුණොත් තමයි මිනිස්සු වියදම් කරන්නේ. මිනිස්සු අතර සල්ලි එන්නේ නැතුව මිනිස්සු වියදම් කරන්නේ කොහොමද කියන්නේ? දැන් අද බලන්න දැන් ඔබතුමාලා කියන මේ විවෘත ආර්ථිකය ඇවිල්ලා කඩවල් වල බඩු පිරিলা කියලා. සහතික ඇත්ත.
मगे खड़वाल वर्ल्ट सूपर मार्केट वर्ल्ट वेडिम खरदर दी पारिभोगिक नमी सेल्स रेप लगे रेफल अभी मुखद गया अभी खड़वा हनी दा दा मुदला याको फल याफल अभी नैक अरगन त्यागन चेक मास बड़ू निष्पादने मुदलाली खड़े दाण मून निष्पादक आगे वेडेक है भाई निष्पादक आगे निष्पादने फलक ने हम तुम एक पारिभोगी के मिलदी गन बेरी ना जंग अब अद तीन मगद पारिभोगी के मिलदी गन बेरी समाज एक कोहे तर बुदी महाबैंक रुपया बिलियन तीस देगा हरिदे ये तो महाबैंक गिया वृद्धे गत्ता नाय वोल्ट पोली के वाला तीनों बिलियन दाहता बैंक वोलिंग गत्ता नाय वोल्ट पोली के तीनों बिलियन दाहता मन कहने महाबैंक को लाभ लबन उन्न है तमाय है महाबैंक को पाड़ लबन ना थोड़ा ने ये तो आर्थिक ही वराय दें फिलिपीन है मुना फिलिपीन महाबैंक को पाड़ लब हुआ पास से महाबैंक वह हुआ महाबैंक को वहा वेन बैंक को पटांग श्रीलंका पुद व्यापार कारक सभा सभापति की मम बहु परिश्रम में कथा वाक्यमती अत्यतमी परण आंडे वेडम अलुत आंडुन तेवीर सिद्धमीन एक खलमनाखरण गिरी मैं पालने गिरी मेट वाक्यम धरने वब तुम मम एक आख्यान घटीएम वब तुम जनता वकी बधुगहन तरंग बधुगहन महान तरंग घटी मार्ग नहीं एक पार गन्न पुलवा अब राज्य व्यापार राज्य आयतन नडत्तु करगन्न आरक्षा करगन्न महान्सी मंखे अमती महान्सी प्रमाणी बधु गहन तर महान्सी मत खेटी अंकियान पुलंगे उदाहरण ओंतर तीन एक किया रटे राज्य आयतन ताते इतम आया पा सरल उदाहरण मंडल अद तभी पाली में दूर कह मंखे लंका पलवी नेता जाति का अर्बुदे कदि जाति का अर्बुदे आपकी ताते पहले अन्न कोप कमिटी दिल बन ले कह दी एतो एतंदी इतुमला इतुमला के बेतन पहल दिग्री मा करनो मैं अमित तुम्हारा पार्लियामेंट जो करबो कथा हम इतुमला कियनो नडा तो प्रश्न आती है हबे आप ये हुआ देन हिट खेले ने मुने बड़ा आधार दे किना दान्ने वाले ये क्या दान्ने ये क्या ने किया ने दे रहे ने ये दखुन पड़ा थे मखरूले ही तेरी कवाले बिलावा आधा मुने पड़ा था खरूले निदे क्या दान्ने कि हिमे अन्ने बैन रहा ये तो व्यापारी क्यों गवर्नमेंट के वेड़ करना काटी वेड़ कराने पाए हो विले लाइट आई दन ने कि इतो कोड़े हिमना देन तीन नौन सरस्मा आपे ईलांगे तो मेवे निदाते आके तू उन्हें मारा करने को मुद्दे के आपे राहुल दा जाले विधि बाले देन यान ने बे ये ना आपे विकार पे बाले शक्ति के ना देन हितान नौ इधर यार तो विस्सट सरसुम कर ला एहम सरसुम तीन ना मादे एहम प्लान ने का कोई तो तीन ने एहम का पेन ने उदाहरण सतोष पार्लमेंट गौरव मम्मी पुद व्यापार कारक सभा पलवी आनंद विद्यालय दुलास लमय सरस्मा सरस्मा मे वार्ता मम इद्री छाया रूप तेक् इंटरनेट इंडिया क्वचिन एयरपोर्ट संपूर्ण सर सर विदिशा नतर का सिद्धवीचे एयरपोर्ट फस्ट एक संपूर्ण सोलह पवर वोल्टेज मारकोल एक चार रूपये इलामे कर इलामे योजना करना एक स्मार्ट ग्रिड
හැටියට අර මුළු පැනල් නෙමෙයි පොඩි නිකන් වීදුරු මට්ටමට පැනල් එකකට ගන්න පුළුවන් විදිහට ඒ සෝලා පවර් එක එකතු කරන් එකතු කරන්නේ කොහොමද කියලා ඉතින් එවැනි සැලසුම් අවුරුදු 12 වසරේ ළමයෙකුට සැලසුමක් හදලා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන්න පුළුවන් නම් පොදුකාරක සභාවට අපට අහන්න තියෙන ප්‍රශ්නේ විදුලි බල මණ්ඩල ඉංජිනේරුව 1000ක් ඉන්නවා 20000ක් වැඩ කරන දැන් අපි යෝජනා කරා විදුලි මණ්ඩලයට ටාස්ක් ෆෝස් එකක් හදන්න මොකටද දැන් කාර්යසාධක බලකායක් හදන්න ඕන ඉදිරි අවුරුදු 20 දී ලංකාවේ විකල්ප බල ශක්තිය වලට තියෙන සැලසුම ඉදිරිපත් කරන්න ඒක බලාගාරේ කැඩෙනකන් ඉඳලා සම්පේෂණාගාරේ කැඩෙනකන් ඉඳලා කුළුණ කඩා වැන්නකන් ඉඳලා යෝජනා කළ වැඩක් නැහැ හොස් විනාඩියයි ඒක හදන්න ඕන දැන් මං කියන්නේ අපේ රටේ බල ශක්තිය සම්බන්ධයෙන් පොර සහනාධාරේ නැති වෙලා මිනිසුන්ගේ පොර නැති වෙලා ඊළඟ යල කන්නේට ගහන්නේ මොන පොරද කියලා අහනකොට කාබනික පොර ගහන්න කියලා වැඩක් නැහැ දැන් සලස්මක් තියෙන්න ඕනේ එහෙමනම් අවුරුදු 15කින් හරිය අපි රට අපි කාබනික පොර වලට ගේන්නේ කොහොමද ඒකට රජයේ දායකත්වෙ මොකක්ද මං කියන්නේ ඒකයි අද ආර්ථික වර්ධන වේගයේ 8.1 මුළු සමස්ත වශයෙන්ම ගත්තොත් එහෙම කෘෂි කර්මාන්ත වර්ධනය වීගවිතනේ 1.1 දීවර කර්මාන්ත 2.2 මේක 5.10 කරන්නේ කොහොමද ඒකට තියෙන ආණ්ඩුවේ සලස්ම මොකද්ද මුකුත් නැහැ මම කියන්නේ ඒකයි මම ඉතාලි අද කීමෙන් කියනවා රාජ්‍ය ව්‍යාපාර වල තියෙන සලස්ම තමයි භාණ්ඩාගාරෙන් දෙන සල්ලි ටික භාණ්ඩාගාර බිල්පත් වලින්ම නැවත භාණ්ඩාගාරයට දීලා කොහොමද ජීවත් වෙන්නේ කියලා බලන එක මොකද ඒකට දාගන්න ඕනේ අර රෝමෙට වහල් පුරවන වගේ නිලධාරීනි සේවකයෝ පිරිසක් අරගන්න ඒගොල්ලෝ ටික ජීවත් වෙන විදිය ඉතින් මෙහෙම යන්න බෑ රටක් ඔබතුමාලා ඉදිරිපත් කරන සලස්ම ඔබතුමාලා කිව්වා මහා ලොකු කතා ගොඩක් රැකියා 10 ලක්ෂයක් ඉදිරිපත් කරන වැඩ පිළිලක් කිව්වා නිවාස 5 ලක්ෂයක් හදන වැඩ පිළිලක් කිව්වා විරුදිරිය කිව්වා ළමා දිරිය කිව්වා අර දිරිය කිව්වා මේ දිරිය කිව්වා ඈ විශ්‍රාම රැකියා විශ්‍රාමිකින්ද දෙනවා පත් ත්‍රිවිල් වලට විශ්‍රාම රැකියා අයට විශ්‍රාමයට පත් දෙනවා කිව්වා ගොඩාක් කතා පහුගිය කාලේ අපි ඇහුවා මැතිවරණෙදිත් ඇහුවා අයවැයෙදිත් ඇහුවා දැන් හුලම් බහැලා තියෙන ඔක්කොම කතාවද දැන් කියන තත්ත්වෙට මං කියවන් කොහොමද කියන්නේ ඒ ඒකට වැඩ පිළිලක් නැහැ ඔබතුමාලා බලන් ඉන්න මෙතුමාලා බලේ වැඩිද කියලා මම හරි කුමන්තනයක් කළා මෙතුමාලා බලන් ඉන්න කොහොම හරි ගේමක් ගහලා ඔය පැත්තෙන් බලේ මේ පැත්තට මාරු කරගන්න දැන් ඒක නෙමෙයි රටේ ජනතාවගේ ප්‍රශ්නේ තේ ගොවින්ද තේ පුරසහනාධාරි නැහැ හරි අය වැය මිලියන 2500ක් පෙන් කළා තියෙනවා රබර් ගොවින්ද අද රබර් කර්මාන්තින් ප්‍රතිඵලයක් නැහැ රබර් කපලා විකුණන්න බැහැ අද වල්ලපට්ටෝන්ට තිබුණා මොකද ඔයා කියන්නේ අද රටේ මොකක් මොනවාද වෙන්නේ කියන්නකෝ එක මට අවුතුමාලා කියන්න එක ආර්ථිකයේ මෙන්න මෙතනින් මෙතනට ගොඩ වෙලා තියෙනවා එක තැනකින් උඩට ඇවිල්ලා තියෙනවා කියලා අවංකව එහෙම සරස්මක් මරණම් පේන තෙක් මානික අපිට නම් පේන තෙක් මානික නැහැ ඉතින් ඒක නිසා තමයි අපි මේ විවේචනේ සාධාරණ විදිහට ඉදිරිපත් කරන්නේ ප්‍රසන් කරමු ඉතින් ඒක නිසා ඔබතුමාලට අපි කියන්නේ දැන් ආණ්ඩුවක් හැටියට ඕන රටේ ජනතාවට ඇත්ත කියන්න පාර්ලිමේන්තුවට ඇත්ත කියනවා දැන් අර මෙතුමගෙන අද සත්‍ය දිනේ කියලා සත්‍ය දිනේ විතරක් ඇත්ත කියලා හරියන්නේ නැහැ දැන් සරස්මක් හිටිට වැලපිල්ලක් හිටිට අපි මෙන්න මෙතන ඉන්නේ සමහර රාජ්‍ය බැංකුවල ණය අක්‍රිය ණය ප්‍රමාණය 40%යි දුවන්න බෑ මේක තමයි ඇත්ත ඔබතුමා දන්නවා ලොකු බැංකුවල නෙමෙයි ලොකු බැංකුවල නෙමෙයි පොඩි බැංකුවල බැංකුවල නම් කියන හොඳට දිනන මම කියන්නේ හරි ඊට පස්සේ රජයේ මිනිසුන්ට දීලා තියෙන 106යි 106යි මිනිසුන්ට දීලා තියෙන්නේ ඉතින් බැංකුවල හරි ලේසි ස්ථාවර දැන් පොතක සල්ලි දාන භාණ්ඩාගාර විල්පත් වල සල්ලි දාන කොහේ හරි සල්ලි දාලා ඉවරයි ඒගොල්ලෝ පොලි අරගෙන බෙදාගෙන ජීවත් වෙනවා මේක තමයි අද තත්ත්වේ ඉතින් එහෙම රටක් යන්නේ නැහැ නේ හසන් ක්‍රමතුතු ඉතින් ඒ නිසා අපි කියන්නේ දැන් ඔබතුමා අපිට පේන දේ තමයි විවෘත ආර්ථිකයේ ආර්ථික ක්‍රමයක් හැදිරා ඇවිල්ලා නතර වෙච්ච තනක් තියෙනවා දැන් ඉතින් එක තැන රෝද කැරක් කැර කියනවා දැති රෝද ගෙවිලා ගිහිලි වරයි රටේ ජනතාවටත් ඔබතුමාලාගේ ඔය මීඩියා සම්දර්ශන දිහා බලන් ඉඳලා ඇත්තටම හෙම්බත් වෙලා තියෙනවා දේශපාලන වශයෙන් තේය හෙම්බත් වෙලා තියෙන එකද දැන් රටේ ජනතාවගේ මතය තමයි මේ දෙකම ඇති දෙකම එපා වෙච්ච ගතියක් තමයි තියෙන්නේ ඕක තමයි තියෙන්නේ ඉතින් අපි රටේ ජනතාවට කියන්නේ දැන් ඉතින් අපි විකල්ප ආර්ථික මාවතකට විකල්ප සැලසුමකට විකල්ප වැඩපිළිවෙලකට දැන්වත් ඔළුව මාරු කරගන්න කාලය ඇවිල්ලා තියෙනවා.